හෙලෝ කොහොමද? කාලෙකට පස්සේ අපි අද අරන් ආවා බන්ස්ලාගේ තන්ඩර් බුලට් කියන බ්ලෙන්ඩර් එක. අපි අද ඔයාලට අරන් ආවේ මේකේ අන්බොක්සිං රිවිව් එක. මේක අපි අද අලුතෙන් අරගෙන ආවේ. මෙන්න තියෙනවා අපේ බ්ලෙන්ඩර් එක. මේකේ පීසස් 21ක් තියෙනවා. මේ තියෙන්නේ තන්ඩර් බුලට් කියලා බ්‍රෑන්ඩ් එක ගහලා. ඉතින් මේකේ හයි ටෝක් පවර් බේස් එකක් තියෙනවා. ටිකක් බරයි මේක. මේ තියෙන ලිඩ් එක අපි ඇරලා බලමු. මෙන්න මෙහෙමයි ෆික්ස් වෙන්නේ. ඊළඟට අපි බලමු තව මොනවද තියෙන්නේ කියලා මේක ඇතුලේ. මෙන්න තියෙනවා කලර්ස් හතරකින් යුත් පාටි මග්ස් හතරක්. ඔයාලට පේනවා ඇති. රින්ග්ස් විවිධ කලර්ස් වලින් තියෙනවා. කහ පාට, කොළ පාට, රතු පාට සහ නිල් පාට. මේ තියෙන්නේ කොළ පාට එක. හොඳ ස්ට්‍රෝංව තියෙනවා. අන්බ්‍රේකබල්. මේ තියෙන රෙඩ් කලර් එක. ඔන්න තියෙනවා මග්ස් හතර කලර්ස් හතරකින්. ඊළඟට තියෙනවා රීසීලබල් ලිඩ්ස් වගයක්. මේ තියෙන ඒ ටික. පියෝ බ්ලැක් කලර් එකෙන් ඇවිල්ලා තියෙන්නේ. ඔයාලට පේනවා ඇති තන්ඩර් බුලට් බ්‍රෑන්ඩ් එක. හොඳ super quality food grade blades තියෙන්නේ මේකේ. අබාන්ස්ලගෙන් ආපු අලුත්ම බ්‍රෑන්ඩ් එකක් මේක. අපි ගත්තේත් අද. ඔන්න අපි හැදුවා බනානා ජූස් එකක් අලුත්ම බ්ලෙන්ඩර් එකෙන් අපේ. ඉතින් ඔබත් අරගෙන බලන්න. මේකේ ක්වොලිටි එක හොඳයි. ගොඩක් හොඳට හදලා තියෙනවා. ෆුඩ් පීසස් එහෙමත් ඉතුරු වෙන්නේ නැහැ. හොඳට බ්ලෙන්ඩ් වෙලා තියෙනවා. ඉතින් තාමත් අපේ චැනල් එකට සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් අදම උඩ තියෙන රෙඩ් බෙල් අයිකන් එක ක්ලික් කරලා අදම සබ්ස්ක්‍රයිබ් කරන්න. ඒ වගේම අපේ වීඩියෝස් වලට ලයික් කරන්න, කමෙන්ට් කරන්න, ඒ වගේම අපේ වීඩියෝස් ෂෙයා කරන්නත් අමතක කරන්න එපා..